ඔබේ ජීවිතේ මිනිසුන් විදියට ජීවිතේ සාර්ථක කරගන්න අපි හැමෝම උත්සාහ කරමු. ගෙවෙන හැම මොහොතකම සියලු සත්වයෙකුට, මිනිසෙකුට, අසරණයෙකුට හරි අපි දන් හැන්දක් දෙන්න උත්සාහ කරමු. ජීවිතේ අපි හැම කෙනෙක්ම සංසාරේ දන් දුන්න මිනිස්සු. ලැබූ මනුස්ස ජීවිතේ වටිනාකම අවබෝධ කරගෙන අපි තරම් මේ ලෝකේ දන් දුන්න වෙන පිරිසක් නැතුව ඇති. අපි තරම් මේ ලෝකේ මිනිසුන්ට උදව් කරපු වෙන කවුරුවත් නැති තරම් අප්‍රමාණ අපි හැමෝම දන් දුන්න ජාතියක්. පිනෙන් හදවත පුරාවටම පුරවගත්ත ජාතියක්. එහෙමනම් ගෙවෙන හැම තප්පරයකම දන්සරලුවක්, එක බත් ඇටයක් හරි සියලු සතෙකුට හරි ආහාර වේලක් ලෙස දීලා ජීවිතේ කුසගින්නක් නිවන්න ඔබට මට පුළුවන් නම් අපි හැමෝම මේ ජීවිතේ සාර්ථක මිනිස්සු, කුසගින්නෙන් තැවෙන, කුසගින්නෙන් දුක් විඳින, කුසගින්නෙන් අඬන ජනතාව, සියලු සත්වයෝ මේ හැම කෙනෙකුටම ආහාර විඩකින් සංග්‍රහ කරන්න පුළුවන් නම් අපි හැමෝම සැබෑ මිනිස්සු. තව කෙනෙක්ගේ දුක දැකලා අපිට පුළුවන් නම් ඒ දුක නිවන්න, අපිට පුළුවන් නම් ඒ දුකට පින්වතුනි පිහිටක් වෙන්න අපි තරම් වෙන ජාතියක් කොයින්ද? ඉතින් ඒ නිසා අද හිමිදිරි උදෑසන මේ ආරම්භ කරන ජීවිතය අපි හැමෝගෙම සාර්ථක දිවි මඟට මේ අනුශාසනාව සිතුවිල්ල ඔබට ඔබේ ජීවිතේට සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි..